සියලුම අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ටිකක් හදිසි කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ටිකක් හදිසි. ටිකක් හදිසි කියලා කියන්නේ in a bit of hurry. In a bit of hurry. ටිකක් හදිසි. In a bit of hurry. මම කියනවා මට ටිකක් හදිසි. මට ටිකක් හදිසි. I am in a bit of hurry. I am in a bit of hurry. අපිට ටිකක් හදිසි. We are in a bit of hurry. We are in a bit of hurry. ඔබට ටිකක් හදිසි. You are in a bit of hurry. You are in a bit of hurry. ඔවුන්ට ටිකක් හදිසි. They are in a bit of hurry. They are in a bit of hurry. ඔහුට ටිකක් හදිසි. He is in a bit of hurry. He is in a bit of hurry. ඇයට ටිකක් හදිසි. She is in a bit of hurry. She is in a bit of hurry. මේ විදිහට ඔයගොල්ලන්ට subject එක වෙනස් කරලා ඒ කියන්නේ කර්තෘ පදේ ඒ කියන්නේ මුලට දාපු එක කියන්නේ දැන් මම මෙතන දැම්මා I we you they he she it කියලා. ඔයගොල්ලන්ට ඕන නම් මගේ යාළුවාට ටිකක් හදිසි. කොහොමද කියන්නේ? My friend is in a bit of hurry. My friend is in a bit of hurry. තාත්තට ටිකක් හදිසි. Father is in a bit of hurry. Father is in a bit of hurry. මේ මං වෙනස් කරපු විදිහට ඔයගලන්ට subject එක වෙනස් කරන්න පුළුවන් වෙනස් කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට වාක්‍ය හදාගන්න පුළුවන්. එහෙමනම් මේ හදන විදිහ හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට ඉංග්‍රීසියෙන් කතා කරනකොට මේ වගේ වාක්‍ය හදාගෙන ඔයගලන්ගේ කතාව ලස්සන කරගන්න පුළුවන් වෙයි. තවත් දවසක අපි මේ වගේම ඉතාමත් වැදගත් පාඩමකින් හමු වෙමු.